ඉතින් දැන් තමයි අපිට වැදගත්ම වැඩ කොටස කරන්න තියෙන්නේ. අපි දැන් හදමු අපිටම කියලා බිස්නස් පේජ් එකක්. ඔයාගේ ප්‍රොෆයිල් එකේ හෝම් ටැබ් එකට ගියාම ඔයාගේ වම් අත පැත්තේ තියෙනවා මෙනු එකක්. ඉතින් ඒකේ පහළ ඔයාට පේනවා ඇති මේ කොඩියක ලකුණක් තියෙනවා. pages කියලා. ඔයා එතනට ගිහින් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන create new page කියලා තියෙනවා. ඒක උඩ ක්ලික් කරන්න. ඔන්න ඔයාට දැන් ලැබෙනවා මේ වගේ ස්ක්‍රීන් එකක්. ඉතින් මේකේ උඩම තියෙනවා page name. එතනට ඔයා දෙන්න ඕනේ ඔයාගේ බිස්නස් එකට ඔයා දාන නම. මතක තියාගන්න මෙතෙන්දී ඔයාගේ පෞද්ගලික නම නෙමෙයි භාවිතා කරන්නේ. ඔයාගේ ව්‍යාපාරයට හෝ ඔයා මොනවා හරි දෙයක් ප්‍රචාරය කරන්න යනවනම් අන්න ඒකට අවශ්‍ය නම තමයි ඔයා මෙතෙන්දී දාගන්න ඕනේ. ඔයාට පේනවා ඇති මෙතන ඔයාගේ විස්තර ඇඩ් වෙන විදිහ. මෙතන ඔයා ටයිප් කරනකොට මෙතන වෙනස් වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ කැටගරි කියන එක යටතේ ඔයා අනිවාර්යයෙන්ම business and retail කියන එක දාන්න ඕනේ. මොකද පස්සේ ඔයා shop එකක් ඇඩ් කරනවා නම් ඒක ඔයාට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මම දැන් මේ වගේ ඇඩ් කරගන්නවා. ඕනම වෙලාවක ඔයාට මේක වෙනස් කරගන්න පුළුවන් settings වලින්. ඊළඟට description එක. මෙතෙන්දී ඔයා ඔයාගේ පාරිභෝගිකයන්ට දල අදහසක් දෙන්න ඕනේ ඔයාගේ ව්‍යාපාරය ගැන. සිංහලෙන් ටයිප් කරත් කමන්නේ. මේ දේවල් හොඳට ප්ලෑන් කරගෙන page එකක් හදන්න. ඒක තමයි ලේසි. ඉතින් මේ විස්තර ටික දීලා සේව් කරන්න. ඊට පස්සේ ඔයාගේ බිස්නස් page එක භාවිතා කරන්න සූදානම්. දැන් ඔයා නැවතත් home button එක ක්ලික් කරලා page කියන ටැබ් එකට යන්න. දැන් ඔයාලට පේනවා ඔයාගේ page එක create වෙලා තියෙනවා. දැන් අපි යමු business page එකට. දැන් ඔයාලට පේනවා මෙන්න මෙතනට අපි ෆොටෝ එකක් ඇඩ් කරන්න ඕනේ. මෙතනදී ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ බිස්නස් ලෝගෝ එක දෙන්න ඕනේ. ඔයාටම ආවේනික ඔයාගේ ව්‍යාපාරයේ ලෝගෝ එක. මෙතනදී edit profile picture යන්න. ඊට පස්සේ upload photo යන්න. ඔයාගේ ලෝගෝ එක select කරලා open කරන්න. දැන් save කරන්න. ඊළඟට cover photo එක. cover photo එක ඔයා කරපු නිෂ්පාදනයක ෆොටෝ එකක් එහෙම නැත්නම් ඔයා දෙන සර්විස් එකට සම්බන්ධ ලස්සන පින්තූරයක් වෙන්න ඕනේ. මේක වෙන කෙනෙක්ගේ නොවි තමන්ම ගත්ත පින්තූරයක් වෙනවා නම් වඩාත් හොඳයි. මේක දැකපු ගමන් ඔයා මොනවද කරන්න කියන එක ඔයාගේ කස්ටමර්ස්ලා දැනගන්න ඕනේ. ඔයාම ගත්ත ෆොටෝ එකක් මේකට දැම්මොත් ඒගොල්ලෝ ඔයාව විශ්වාස කරන ප්‍රමාණය වැඩි. ඉතින් මේවට අදාළ වෙන වෙනම සයිසස් තියෙනවා. ඒවා මම ඔයාලට වෙනම වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඔන්න දැන් අපි cover ෆොටෝ එකක් දැම්මා. අපි දැන් මේක සේව් කරගමු. ඔන්න අපි අපේ පළවෙනි post එක share කරන්න යන්නේ business page එකේ. මෙන්න මෙතන තියෙනවා create post කියලා button එකක්. ඒක click කරන්න. දැන් ඔයාලට අවශ්‍ය දේ type කරන්න. ඔයා කැමති පින්තූරයක් add කරගන්නත් පුළුවන්. දැන් අපි මේක post කරමු. මෙන්න අපි දාන post එක පේන විදිය. දැන් මම මෙතන තව එකක් දානවා. මම දැන් මේකේ type කළේ වචන විතරයි. ඔයාට මේක වෙනස් කරන්න පුළුවන් ඔයාට අවශ්‍ය වෙලාවකදී. මෙන්න මෙතන තියෙනවා තිත් තුනක්. මේ තිත් තුන උඩ ක්ලික් කරලා edit post කරන එකෙන් ඔයාට මේක ඕනම වෙලාවක වෙනස් කරගන්න පුළුවන්. දැන් මම මෙතෙන්ට picture එකක් add කරගන්නවා. මෙන්න මෙතන ක්ලික් කරොත් ඔයාට පුළුවන් WhatsApp Messenger හරහා ඔයාගේ customer ගෙන් එන messages කෙලින්ම ඔයාට ගෙන්න ගන්න. ඉතින් ඔයා කැමති button එකක් add කරගන්න පුළුවන්. ඉතින් මම මේක save කරලා refresh කරනවා. දැන් අපේ business page එක භාවිතා කරන්න පුළුවන් තරමට ready. ඔයාගේ Facebook profile එකෙන් ඔයාට ඕනම වෙලාවක මේ page එකට යන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ ඔයාගේ page එක. ඔයාට ඕන නම් තව ව්‍යාපාරයකට තව page හදන්න ඔයාට මෙතනින් ඒකත් කරගන්න පුළුවන්. ඉතින් මේ page එක ඔයාලට කැමති විදිහට ඔයාලගේ ව්‍යාපාර කටයුතු වලට භාවිතා කරන්න පුළුවන් ඔයාගේ මුහුණ නොපෙන්වා වුණත්. ඔයා page එකට දාන post ඕන කෙනෙක්ට බලන්න පුළුවන්. මේක public විදිහට තමයි වැටෙන්නේ. ඉතින් මේ page එක තවත් develop කරන විදිහ, තවත් දියුණු කරන විදිහ ඉදිරි වීඩියෝ වලින් කියලා දෙන්න. ඉතින් හැමදේම දැනගන්න අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.